ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද අපි බලමු chocolate popsicle හදන්නේ කොහොමද කියලා. හරිම ලේසියි හදන්න. අයිස්ක්‍රීම් රසමයි තියෙන්නේ. මේ ප්‍රමාණ වලින් ඔයාලට පුළුවන් අයිස්ක්‍රීම් මිශ්‍රණය මිලිලීටර් 500ක් හදාගන්න. මේව හදන්න ඕන වෙන දේවල් මම description box එකට දාන්නම්. මෙතනින් ඔයාලට බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. chocolate popsicle හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. කිරි මිලිලීටර් 300යි, ලුණු තේ හැඳි 8න් 1යි, වැනිලා තේ හැඳි 1/4යි, බිත්තර කහමද 3යි, ටින් කිරි ග්‍රෑම් 100යි, සීනි ග්‍රෑම් 50යි. ඒ කියන්නේ කෝප්ප කාලයි. මේ තියෙන මගේ සිලිකන් popsicle mold එක. ඔයාලා කැමති විදිහේ mold එකක් ගන්න පුළුවන්. ඔයාලා සිලිකන් mold එකක් ගන්නව නම් මේ වගේ tray එකක් උඩ තියන්න. දැන් මම භාජනයකට බිත්තර කහමද ටික, සීනි, ලුණු, වැනිලා දාලා හොඳට whisk කර ගන්නවා. ඔයාලා දැම්ම ලිප ඔන් කරන්න එපා. මොකද අපි ලිප ඔන් කරන්නේ මිශ්‍රණය හදාගත්තට පස්සේ. දැන් කිරි ටිකක් දාලා හොඳට කවලම් කරගන්න. දැන් මම ඉතිරි කිරි ටික ඔක්කොම එකතු කරනවා. දැන් මේ එකතු කරන්නේ ටින් කිරි ටික. දැන් ලිප ඔන් කරන්න. දැන් ඔයාලා දිගටම මේක හැඳි ගන්න ඕනේ. එහෙම නැත්නම් මිශ්‍රණය උකු වෙනකොට අඩිය අල්ලන්න බලනවා. බලන්න මේ මිශ්‍රණය තවම හැඳි දැවටෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා දිගටම හැඳි ගන්න. දැන් උකු වේගෙන එන්නේ. මේ වගේ ලස්සන කහ පාටක් ආවම ඔයාලා දිගටම හැඳි ගන්න ඕන. දැන් බලන්න හැඳි දැවටෙන තරමට ඇවිත්. දැන් ඉක්මනටම ඔයාලා ලිප ඕෆ් කරගන්න. ගොඩාක් වෙලා ලිපේ තිබුණොත් ගොඩාක්ම උකු වෙන්න බලනවා. ඒක නිසා මේ වගේ ගානට උකු වෙනකොට, යන්තම් උකු වෙනකොට ලිපෙන් ගන්න. මම දැන් කරන්නේ ජොග්ගුවකට මේ වගේ මිශ්‍රණය දා ගන්නවා. දැන් ඔයාලා මේක මෙහෙමම නිවෙන්න තියන්න. ෆ්‍රිජ් එකේ තියලා ඔයාලට නිවා ගන්නත් පුළුවන්. මෙතන හරියටම මිශ්‍රණය තියෙනවා කෝප්ප දෙකක්. ඒ කියන්නේ මිලිලීටර් 500ක්. දැන් මේ මිශ්‍රණය හොඳටම නිවිලා තියෙන්නේ. මම දැන් මෝල්ඩ් එකට මේ වගේ දා ගන්නවා. ඔයාලා මේ වගේ ලොකු ප්‍රමාණයේ මෝල්ඩ් එකක හදනව නම් හරියටම 4ක් හදාගන්න පුළුවන්. දැන් මේ වගේ ටිකක් ටැප් කරලා පියන වහන්න. මම දැන් popsicle stick ටික දා ගන්නවා. ඔයාලා මේක රැයක්ම, ඒ කියන්නේ පැය 12ක් ෆ්‍රීසර් එකේ තියන්න ඕන. පැය 12කට පස්සේ ඔයාලට පුළුවන් chocolate ටික හදාගන්න. මම chocolate ටික හදාගෙන තියෙන්නේ. cooking chocolate ග්‍රෑම් 250කට තෙල් මේස හැඳි දෙකක් දාන්න. ඊට පස්සේ ඔයාලා double boil කරලා දිය කරගන්න. අපි popsicle වල දවටන්න කලින් මේක හොඳටම නිවෙන්න ඕන. දැන් ඔයාලට පුළුවන් වීදුරුවකට එහෙම නැත්නම් මග් එකකට chocolate ටික දාගන්න. chocolate ටික උකු වැඩි වගේ නම් ඔයාලට පුළුවන් තව තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරගන්න. දැන් ආයෙත් මේ වගේ හොඳට කවලම් කරගන්න.
මේ තියෙන්නේ අපේ චොක්ලට් ටික. ඒ වගේම ඔයාලා පාර්ච්මන්ට් කොලයක් පිඟානකට එලලා ගන්න. මේ තියෙන්නේ පැය 12කට පස්සේ අපේ පොප්සිකල් ටික. සිලිකන් මෝල්ඩ් එකකනේ මම හැදුවේ. ඒක නිසා හරිම ලේසි ගලව ගන්න. යට ඉඳලා උඩට තල්ලු කරලා ගලව ගන්න පුළුවන්. දැන් මම කරන්නේ පොප්සිකල් එක චොක්ලට් වල දාලා ගන්නවා. ඔයාලට පේනවනේ මේ පොප්සිකල් එක ගොඩක්ම ලොකුයි. ඒක නිසා චොක්ලට් වල සම්පූර්ණයෙන් ගෙල්වලා ගන්න අමාරුයි. ඔයාලා පොප්සිකල් මෝල්ඩ් එක තෝරගන්නකොට පොඩි පොප්සිකල් මෝල්ඩ් තෝරගන්න. එතකොට ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන්ම පොප්සිකල් එක චොක්ලට් වල ගිල්වලා ගන්න. හරිම ලේසි නේද? අඩු මහන්සියකින් රසම රස පොප්සිකල් දැන් ඔයාලට පුළුවන් ගෙදරදිම හදාගන්න. ඉතින් ඔයාලත් මේ පොප්සිකල් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.